අද මම බ්ලැක් පෝක් කරියක් හදනවා. ඌරු මස් ග්‍රෑම් 500යි. ලුණු, මිරිස් කුඩු, බෙදපු තුන පහ කුඩු, සූදුරු, කහ කුඩු, තුන පහ කුඩු, දී කරගත්තු සියඹලා, රම්පේ, ලුණු, කුරුදු පොතු, අවු මිරිස්, කරපිංච, උළුහාල්, තක්කලි, සුදු ලුණු, ඉඟුරු, එනසාල් කරාබු නැටි. ඒක අපි විනා කෙරිත් ඕනේ. අපි මස් ටික සීසන් කරගමු. ලුණු කුඩු මම හැන්දක් දැම්මේ. ඔයගොල්ලෝගේ රස අනුව වලින් දාගන්න පුළුවන්. කහ කුඩු හැඳි භාගයයි, තේ හැඳි භාගයක්. කළු කුඩු හැඳි භාගයක් දාගන්නවා දැනට. මිරිස් කුඩුත් හැඳි භාගයක් දැනට දාගන්නවා සීසන් කරගන්නකොට. දැන් අපි දී කරගත්ත සියඹල ටික එකතු කරගමු. දැන් මම විනාකිරි හැඳි දෙකකුත් එකතු කරගන්නවා. දැන් හොඳින් මස් ටිකට ලුණු ඇඹුල් අල්ලන විදිහට හොඳින් කවලම් කරගන්න. හොඳින් කවලම් කරලා අපි මේක විනාඩි 15ක් විතර තියන්න තියෙන්නේ. ගම් බිස්කුට් ටිකක් දානවාම. දැන් අපි ඊටු ටික ලෑස්ති කරගමු. සුදු ලුණු, ඉඟුරු කෑල්ල, කර්දමොංගු, කරාබු නැටි අපි මේ ටික දාලා කලාගමු. දැන් මස් ටික සීසන් වෙනකන් අපි ඊටු ලුණු තක්කයි ටිකක් කපලා ලෑස්ති කරගමු දැන්. තක්කලි පොඩි ගෙඩියක් ගත්තේ. අවුස් කරල් දෙකයි. මම තෙල් මේසෙන් දෙකක් එකතු කරගන්නවා. ලුණු තක්කල් ටික ටෙම්පරාදු කරගන්න ඕනේ ඉඳලා. තලාගත්ත ඉඟුරු සුදු ලුණු තෙල් ටික රත් වුණාම දාන්න. කුරුඳු පොතු. ඌරු මස් වල තෙල් තියෙන හින්දා තෙල් අවශ්‍ය නැහැ. ඒ වුණාට මම ලුණු තක්කල් ටික ටෙම්පරාදු වුණාම රස හින්දා තෙල් හැන්දක් භාවිත කරේ. රම්පේ, තක්කලි ටිකක් දාගන්න. අවු මිරිස් ටික, කරපිංච, ලුණු ගෙඩි භාගයක් මම ගත්තේ ගෙඩිය. උළුහල් තේ හැඳි භාගයයි.
මේක හොඳින් විනාඩි 2ක් විතර ටෙම්පරාදු කරගන්න. තෙල් මදි වගේ පේනවා. ඒ වුණාට ඌරුමස් වල තෙල් තියෙන හින්දා අවශ්‍ය වෙන්නේ නැහැ. සෝදුරු ටිකක් දැන් දාගන්නවා. කළු කුඩු මේසන් දෙකමාරක්, මේස් කුඩුත් මේසන් දෙකමාරක්, තුන පහ කුඩු හැන්දක්, දැන් අපි සීසන් වෙච්ච උරුමස් ටික එකතු කරගමු. දැන් හොඳින් කවලම් කරන්න. ලුණු තක්කලි හොඳට මස් වලට අල්ලන්න. හොඳින් ටික වෙලාවක් කවලම් කරන්න. කවලම් කරනකොට පේනවා පාට වෙනස් වෙනවා මස් වල. ගින්දර සාමාන්‍ය ගානට තියාගන්න. අපි දැන් විනාඩි 5ක් විතර වහලා තියමු අර ටික මස් වලට අල්ලන්න. විනාඩි 5කට පස්සේ හොඳට මස් වලට අල්ලලා තියෙනවා. ලුණු වල කිස්ම ඒවා ඔක්කොම. දැන් අපි වතුර එකතු කරමු. ඌරුමස් කොහොමත් විනාඩි 40ක්වත් ලිපේ රත් වෙන්න ඕනේ. නැත්තම් හොඳ නෑ. දැන් විනාඩි 10කට පස්සේ මේ ස්පාගෙන් බලමු කොහොමද කියලා. මස් ටික නම් තැම්බිලා තියෙන්නේ. මේක හොදි තියෙනවා තව. මම හොද්ද මේ ගානට ගන්නවා. ඔයගොල්ලන්ට හොදි අවශ්‍ය නැත්නම් මේක තව ටිකක් හිඳවල ගන්න පුළුවන්. මේක නැටි ඇතිලී තියෙන හින්දා මේක ටික වෙලාවක් යනකොට මේ හොදි හිඳෙනවා. ඒකත් මේ ගානට තිබ්බත් ගැටලුවකුත් නැහැ. ඔයගොල්ලෝ කැමති විදිහට ඒක කරගන්න පුළුවන්. බ්ලැක් පෝක් කරි එක ලෑස්ති. ඔබට සුබ දවසක්.